ඉතින් අද ප්ලේ කරන්න යන්නේ ක්‍රාෆ්ට්මෑන්. ඉතින් වීඩියෝ එක මං අද කරන්න යන්නේ හතක් උඩ සර්වයිවල් වෙන්න. හරි එකයි වැඩි කතා නැතුව ටක් ගාලා එතන පොඩි වලියකුත් ගියා. ඒක ටක් ගාලා විතර වැඩේ කරන්න බෑ. අර තාම කොයිද? ඒක නිදන් වෙලාද? වටපිටාව සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. මං හිතුවා වලිය ගියේ. මෙතන තියෙන මොනවද බං කපන්න ඕනේ. ඒක කරගන්න ගිහිල්ලා මං කරගත්තා. මං කරගත්තා පට්ට මොකද වැඩේ තමා. මෙන්න මේ ගහ හිටවපන්. ආ මෙතන බෑන්. හරි එතන හිටවුවා. මං කරගත්ත මොකද වැඩේ තමා. අර මුහුද එන්න බෑ. එන්නේ ඒ වගේ එකෙක් ඇවිල්ලා මට ඇරියා. ඉතින් මට මේ මං මොකද්ද කරේ? ගත්තා බං මේ. ඒ මේක කැඩුනොත් ඒ විනාශයි. ආයෙ එන්නෙත් නෑ. හරි. දැන් කොන් දෙකම හරි. අතත් හරි. දැන් බෑ බං ෂේප් එකේ. ඉර කෝ ඉර ඉර. අනේ මෙට්ටේ බෙට් එක උඩින් තියලා මොකද කියන්නේ? සේව් කරා. පෙස්ස ෂේප් එකේ. හරි. දැන් ගමු අපි මෙන්න මේ ටික කඩන් ටක් ගාලා. ආ දැන් නෑ. ටක් ගාලා ටක් ගාලා. නැත්තම් රෑ වුණොත් එහෙම ඇවිල්ලා යකා ගහනවා. ඒක තමයි ප්‍රශ්නේ. ක්ෂණික ක්ෂණික ක්ෂණික. ඔය ටිකක් තියෙනවා. මෙන්න බා වෙනවා. ඒ සුපිරි. තව නෑ තව නෑ ටක් ගාලා ටක් ගාලා. බඩු නෑ බං අතේ. කෙරයිද? මං හිතන්නේ අපි දැන් මෙන්න මේක එපා. මේ ගලවගන්න. මේක ගැලවුවා. ගියා උට්ට. ඔව් ඉර දැම්මා. ඒ කියන්නේ දැන් හරියටම කිව්වොත් නෑ මෙතන මෙහෙම එපා. මෙහෙම එපා. එක තියන්න ඕනේ. ඌව පැත්ත නෙමෙයි බං. හී. අර. ඉන්නවනේ. ඒ මගේ නෑ. ආපු. වදයක් එනවා මං එක වෙලාවකට. හරි ගානයි. ඔව් එතන අප්පටසේ. මේ තමයි මගේ චූටි හේන. හේනක් කියන්නත් බෑ මේ. බොක්ස් ඉවරයි. හරි සේව් කරා. නෑ පක් ගස් කපන්න යන්නේ. හරි. මුලින්ම මෙතන පොඩ්ඩක් ලස්සන කරගන්න. හරි ගෑමම පස් වලින් අපි මේක ලස්සනට හදාගෙන එමු. දැන් කොහොමද? දැන් උදේ තව හදන්න තියෙනවා. දැන් කපා. දැන් අපි මං නෑවද බං අදට? මන්ද නෑවද? මතකත් නෑ. අපි ගේ හදන වැඩේ මෙතනින් අවසන් කරන්න නැතුව තව තියෙන අය ටිකක් හදන්න. තව යාර ටක් ගාලා මේ තියෙ තව එකක් ඒක ගැලවෙන්න. මං දන්නේ නෑ මං නන් නෙමෙයි ඔක් කරේ. අනේ කරපු එක මට වැඩකුත් නෑ. ටක් ගාලා. ඊපස්සේ ආයුධ හදන්නත් පුළුවන්. එක එකක් මේ එක කඩුවක් ගමුකෝ. කඩුවක්. ආවා. තව මොනවද ගන්නෙ? තව මොකක්ද? ඔය බැටළුවෝ ඉන්නවා. ඔය බයිද? ඊට මා මේ කොයිදෝ යන්නේ? අම්මට රෑ වෙනවා, හරි රෑ වෙනවා, රෑ වෙනවා. රෑ වෙන්නයි යන්නේ. ලුයිජි ගන්න පුළුවන් දෙක? දැන් දැන් දොයි එක මුහු දොයි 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 යන්නකෝ. අපි නිදන්නේ, අපි නිදියන්නේ මා රෑනේ. දැක්ක තප්පර පහක්වත් මේ ළඟට එළි වෙනවා. මාර ලෝක. එක මෙතනින් ගන්න. හරි. මේක මෙතනින් ගහපන්. බෑලා ගැව්වා. තව එක බ්ලොක් එකක් තියෙනවා. දැන් මෙහෙම මගේ හිස ප්‍රමාණය නෑ. තව ටිකක් කපාගෙන සිද්ධ වෙයි මට. ඒත් එකේ බෑ. දැන් ගිහිල්ලා අන්න අර ගහ අපි කපමු. වටපිටාව සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. මෙන්න ඇවිල්ලා මේ රෙකෝඩ් කරන අස්සේ කොහෙ ඇපල්.. මේ කොහෙ ඇවිල්ලා ඉන්න දෙන්නෙත් නෑ බං. කොහා කොහා මේ අවුරුද්ද එනවනේ බං. මේ ලැග් එනවනේ බං. අප්පට තියෙනවා. කෙලින් නගින්න. හරි. යන්න. තව මොකුත් හදන්න දෙයක් නෑනේ. හදන්න දේවල් තියෙනවද? දැන් බලන්න. ඔව් මේක අපි හදමු. ඒ මොකද්ද උනේ? මරණයෙන් පස්සේ සෙ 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 තව එකක් දාමු. කනේ ගැම්ම ලං හත්තක ජීවත් වෙන මේ දරුවා දරුවා නෙමෙයි මිනිසා අති දක්ෂයෙක්. ආහා තව පොඩි අති දක්ෂයා පෙන්නනවා. වරෙන්කෝ. හරි. ඒ වැඩෙත් හරි. ඔව් තව වදිනේ. මෙතන වැටුණොත් එහෙම පුතේ ශක බොම වෙනවා. ඊ දෙවියෝ වෙන්නකෝ. මේ වැටෙන්න නම් එපා. වැටෙන්න එපා. වැටෙන්න ගැම්මට තව ගහක් මයින් කරන්න. මෙන්න මේ ගහ හොඳයි නේ. මේ ගහ හොඳයි. හොඳයි හොඳයි හොඳයි. මං හිතන්නේ මේ එක ගහකේ බොක්ස් එකකින් ලී හතරක් එනවා කියලා මං හිතන්නේ. බලමු බලමු. ඊ මිනිහා කැස්පේ කො මරනවා. ආ ඒක තියෙනවා. උන් මරන්න ඕනේ නෑ. අපි යන්න වැඩ කරන්න. උන් මරලා අපි වැඩේ මොකද? ස්ටික් එකක් නෑ. මට ස්ටික් දෙනවා මේ. ඉතින් පාව නෑ මගේ. මම යමු. ක්ෂණිකය ක්ෂණිකය. දොරක් හදාගන්න ඕනේ දොරක්. දොරක් හදාගන්න ඕනේ මට. දොර දැම්ම හදනවද? නෑ දැම්ම ඕනේ නෑ. ඕ හෝ හෝ හෝ. දොරක් ඕනේ. දැන් වහලෙක් ගහපන්කෝ. කාන්තර. ඔය වහලේ ගහන්න ලේසි. උඩ පැන පැන ඉන්න ඕනේ නෑනේ වහල ගන්න. ආරේ ගැම්මක් සහෝ. දැන් මෙතන තමයි දොර දාන්න තියෙන්නේ. දොර දාම්ම වැඩේ ගොඩ. ඒ හේ. ඔව් පොඩ්ඩකින් පොඩ්ඩකින්. බෑනේ බං. ඔය කොන්ද ඉලික් කියලා. එතන මං මැරෙනවා. ඉඳන්කෝ බං. හරි තව තට්ටුවක් ගමු. අනේ මං දන්නේ නැහැ. අඩෝ අර ගෙම්බෙක්ද? ආරිනේ. ඇපල් කමු ඇපල් ඇපල්. ඇපල් ටිකක් කෑවා. තව යන් දැන් අපි මෙන්න මේ ගහ මයින් කරන්න ළඟ තිබ්බ කියලා කිව්ව එක සාධාරණයෙන්ම ඉල්ලා අස් කරගන්න.. දැන් එහෙම දෙයක් නෑ. ඊ මොකක්ද? බක්ද හොල්මන්ද? ඔය ඇයි බය වෙලාවට? තව එකක් මයින් කරගෙන යන්න. නැත්තම් ආයි ආයි එන්න බෑනේ. ඔන්න ඔකයි ප්‍රශ්නේ. ඒ අමුකු ඩුමුකු නෑ ඕනේ නෑ. ඒ අමුකු ඩුමුකු කියන්නේ ඉන්දියාවේ මුණාවරයක් කියලා සමහර කෙනාව. ඉතින් ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න මේ යාළුවන්ට. ඔයගොල්ලන්ගේ යාළුවන්ට මං කියන්නේ. මගේ යාළුවන්ට නෙමෙයි. මගේ යාළුවන්ට මං ෂෙයා කරන්න. නේද? දැන් 15. ඒ මොකක්ද ඒ වුනේ? හරි. අනේ නිකන් ඉන්න බැරි කමට. හරි ගෑමක් බකෝ. මේ කියන්නේ 60ක් කියලා අවුලක් නෑ. 60ක් ඒ සුදු. මේකේ එකක 64 ඔක්කොම ගන්න පුළුවන්. සුපිරි සුපිරි අවුලක්. අඩෝ 61ක් දාවේ. ආවොත් මං එකයි නේ. කරන්නේ? මග්ග මග්ග නෑ දැන්ට පමණයි. දෝදු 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 අයියෝ පා වෙනවා දැන් නම් මට. ඒ මුහුද ගාව ඉතින් පොඩ්ඩක් අනාරක්ෂිත නැද්ද? නෑ මං කියන්නේ. ඒක ඉස්සෙල්ලා මොකද ඒක කියලා මට ගැහුවා. ඔයගොල්ලන්ට ඒක බලා ගන්න හම්බෙන්නේ නෑනේ. ඒක පුළුවන් වුණොත් මං දාන්න. දැක්කද? ඔන්න ඔකයි ප්‍රශ්නේ. දැන් වාලේ ගහපන්. යන්න වාලේ ගන්න යන්නේ. හැමෝම බලාගන්න. වාලේ ගන්න යන්නේ. ඔන්න වැටි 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 වැටි. මං හිතන්නේ ඔය චූට්ටක් විතර අයියෝ. එක අඩෝ අර හතර පහ වෙනවා. අර හතර නෑ නේ. මේවනේ අර ඉන්නේ පොර. ඒ ඌ තමයි මට ගැහුවේ. ඒව ටික පස්සේ කඩා ගන්න බැරි ඈ. හරි. දැන් මං නිදාවල තමයි යන්න තියෙන්නේ. යන්න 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 අරු වෙනවා. අරු වෙනවා අරු වෙනවා අරු වෙනවා. හරි නම අරු. දොයි යන්න. ඊට පස්සේ ඊළඟ වැඩ ටික හෙට උදේට අපි කල් දාමු. එහම කල් දාන්න එපා ඔයගොල්ලෝ. මං කල් දැම්මට. සාන්ත. ඒ බොමයි ගැලවුනේ. ලස්සනට. ලස්සනට කෙතුලවේ බුලු කඩර කපුර කපුර පිපිඤ්ඤා. ඔන්න තව චුට්ටයි.. කැඩියා. හරි ඒකත් හරි මේකත් හරි. ඔන්න ඔය එක බ්ලොක් එකක් තියන්න ඕන. එතකොට ගිනි නෑනේ. ඔයගොල්ලන්ට පේන ඇහෙන ඇද්ද දන්නේ නෑ. මෙතන ඇම්බුලන්ස් එකක් එනවා. මොන හදිස්සියක්ද? ඉතින් උන්ට හදිස්සියනේ. ලෙඩා මැරුණොත් එහෙම ඔක්කොම ඉවරයි. ඔන්න ඕකයි ප්‍රශ්නේ. ලෙඩා මැරුණොත් ඉවරටම ඉවරයි. දැන් පොතේ අපි හදන්න ඕනේ දොරක්. එක ඇයි බං තුනක් ආවේ? මේකක් ඕනේ. හරි. සවලක්. එච්චරයි. ආ ස්ටික් නෑනේ. ඊපස්සේ පොරවක් ඕනේ. පස්සේ ඕනේ පෙට්ටි දෙකක්. ආ එකක් ඇති. එච්චරයි. එච්චරයි මං හිතන විදිහට. සවලක් ගත්තනේ හරි. දැන් බලන්න මේකට ගිහින් මේකත් තියෙනවා මේකත් තියෙනවා. යනින් බං දොර. දොර දොර දොර. ඒ ස්විච් එක හදන්න බැරිද දන්නේ නෑ. ස්විච් එක ගන්න නෑ. ස්විච් හදන්න මොනවද ඕනේ? ස්විච්. මේ තියෙන්නේ හරි එක ස්විච් එකක් තියෙන එකක් ඇති. නෑ දෙකක් ඕනේ. හරි ස්විච් එකකුත් ආවා මං ගාවට. දාපන්කෝ ඒ ස්විච් එක. ආ මට සිරි. එක බ්ලොක් එකක් මදිද? ඇතුලෙන් දානවද එළියෙන් දානවද? ඇතුලෙන් නම් කෝකත් එකයිනේ එළියෙන් දාන්න. ඇහුන්නේ නැද්ද? ආ. බලන්න. මං ගාව තිබ්බනේ මං තව අයියෝ ආයි පළමු ඔව් අහත වෙනවනේ ඉතින්. මම බැලුවේ මේ මේකත් එනවද කියලා. ඒවා දාලා නෑ. ටක් ගාලා ගිහලා බ්ලොක් එකක් කඩන්. එකයි ඕනේ එකයි. ආ මයි. හරි බං. ඔන්න. ඕකයි අපි රහස. කැස් පේපර් ගන්න බැරිද? මොනවා කරේ? ගන්න පුළුවන් නේ. සත්තුන්ට ගැහීමෙන් වළකිය යුතුයි. එය මට කියා දුන්නේ අපේ ටීචර් තින්නිය. නැත්තම් බං කවුද කියලා දෙන්නේ? නැතුව බං. මොකද්ද බං උඹ? අනික තියෙන ලයික් බටන් එක ටක් ගාලා බලන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරමු නැති කෙනෙක් ඉන්නවා. සබ්ස්ක්‍රයිබ් කරලත් ඊට පස්සේ එතන තියෙන බෙල් අයිකන් එකත් ඔබාගෙන යන්න. යන්න එපා. තාම ඉවර නෑ මේ වීඩියෝ එක. වීඩියෝ එක ඉවර වුණාම ඔයාට කැමති නම් ඔයා යන්න. ඔන්න ඔක ප්‍රශ්නේ. ආ මං ගිහින් මේ වීඩියෝ එකට ගැහුවේ නෑනේ. දැන් හරි.. ඇයි? දැන් බලන්න දැන් ස්විච් එකක් බලන්න, ස්විච් එකක්. Switch switch switch. Switch switch. බං ස්විච් එක අරන්කෝ ස්විච් එක. එක්ක මොකටද බං ස්විච්? ස්විච් ඕනෙත් නෑ. ගානේ වල පිස්තෝල බෙල කපලා බෑ. ඉන්නන්න මේකට දාන්න අපේ බ්ලොක් එකක් තියෙනවා නේ. R කෑම මේ මේක හරි නෑ ස්ටක් වෙලා තියෙන්නේ. දැන් මේ බොක්ස් එක මෙතන තියාගන්න. දැන් දාපන් මේ නිමග වැඩක් නෑ, මේක වැඩක් නෑ, ස්ටික් වැඩක් නෑ, මේ ගහත් වැඩක් නෑ, මේකත් වැඩක් නෑ, මේක නම් ෆිසික් කරලා දාන්න ඊට වඩා හොඳයි. ආ ගිහිල්ලා නෑ. වැඩක් නෑ කිව්වම වැඩක් නෑ අහපන්. ස්ටික් එක හරියන්නේ නෑ, ස්ටික් හරියන්නෙත් නෑ. ඒ කෑම නෑ, කෑමක් හොයන්න. අන්න කුකුලෙක් අතට පෙරියන් දෙනවා. මට අදාළ නෑ බං කුකුල්ලෝ. කුකුල්ලෝ කියන්නේ මොක්කුද? ඊට මම තාම බැහැලා නෑ. ටක් ගාලා කපාගමු. ටක් ගාලා. ටක් ගාලා. දෙක නැති වුණත් එකයි නැතත් එකයි. ඔය කපන්න. හරි බං යන් යන්. දැන් ඕ ඇපල්. Apple apple. Apple යේ ඇපල් එකක් කමු. ඒ මං තාම නෑ වෙන නෑ කිව්වම ලෝ පුදුමයි නේ. අප්පට සීන් වෙන මාත් බැස්සනේ ඉතින්. ආ හරි. මං තාම නෑ නෑ නේ. ටක් ගාලා හැදුවා. නා ගත්තා. ක්ෂණික පටස් ක්ෂණික පටස්. ඇති වෙන්න බං. ස්විච් ඇති වෙන්නේ අපි බෝට්ටුවකුත් හදමු. හරි. ගෑම් වතුරේ යන්න දාපන්. බෝට්ටුව දැන් නම් ඕනේ නෑ කොහොමද බෝට්ටුව? හරි ගෑමක් සහෝ. කොහොමද ඒක? ඔන්න ආ තුලට දාන්න ඕනේ. මෙතනද? ආ. ඒ අනේ බං. මොකක් හරි පොඩි බග් එකක් වෙලා තියෙනවා. ඒ මොකද්ද බං? ඒ ඔක්කොම එපා බං. මගුලක් කතා කරා. ඔව් යම්බෝ බ්ලොක් එක කරන්න බෑ. හරි අනේ අපි යාළුවේ දැන් යන්න නා ගන්න. උඩ මේක තමා. ඒ අපි නා ගන්නවා ඔන්න නා ගන්නවා. ඊ අරුන් ඉන්නවා. හරි ඇති ඇති දැන් ඇති දැන් දැන්. දැන් ඇති දැන් ඇති. හරි යාළුවනේ අදට අපි එච්චරයි. අදට අපි ඔබෙන් සමු ගන්නවා. Goodbye. ඕහෝ එක දෙයක් කියන්න තියෙනවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ලයික් කරලා නැත්නම් ලයික් කරන්න. එහෙනම් කොල්ලෝ හැමෝම අපි තාම ගියේ නෑ.. මං ඉතින් අපි ගියා..